සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ channel එකට. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ තවත් Python lesson එකක් එක්ක. ඉතින් අපි අද මේ lesson එකේදී කතා කරන්න යන්නේ list ගැන, Python list ගැන. ඒ කියන්නේ ඔයාලා දන්න ඇති variable ගැන අපි කලින් වීඩියෝ එකක් කරා. සාමාන්‍ය variable එකකට වෙනම නමක් දෙනවා. සාමාන්‍යයෙන් අපි හිතමු variables 10ක් ගන්නවා කියලා. එතකොට අපිට variables වලට නම් 10ක්ම දෙන්න වෙනවා. එතකොට ඔයාලා දන්නවා අපේ කෝඩ් එක ගොඩක් දිග වෙනවා. අපි දැන් මේ ඉගෙන ගන්න කෝඩ් එක නෙමෙයි. සාමාන්‍යයෙන් දිග කෝඩ් එකක් ගත්තොත් ඒ කියන්නේ අපි මොකක් හරි software එකේ කෝඩ් source code එකක් ගත්තොත් ඒක ගොඩක් දිගයි ඒ වගේම ලොකුයි. ඒ හින්දා ඒකේ කෝඩ් එක කෙටි කරගන්න list කියන එක භාවිත කරන්න පුළුවන්. ඔය variables වැඩි වෙනකොට අපේ program source code එක සංකීර්ණ වෙනවා. ඒකින් තමයි අපි list එකක් පාවිච්චි කරන්නේ. list එකේදී variables ගොඩක් වලින් කරගන්න වැඩි ඒ එක list එකකින් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට පුළුවන් ඔයාගේ source code එක ගොඩක් පොඩි කරගන්න. ඒකින් තමයි අපි මේ list ගැන කතා කරන්නේ. එහෙනම් ඉතින් අපි අද වැඩි කතා නැතුව අපේ වීඩියෝ එකට යමු. ඉස්සෙල්ලාම ඔයාලට කියන්න ඕන මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඉතින් ඔයාලා මෙන්න මේ වීඩියෝ එකට අනිවාර්යෙන් Python install කරලා තියාගන්න ඕන. හරි, අපි එහෙනම් අපේ වීඩියෝ එක පටන් ගමු. ඔයාලා ඉස්සෙල්ලාම ඔයාලා Python idle එක open කරගන්න. ඊට පස්සේ ඔයාලා හැමදාමත් වගේ අලුත් ෆයිල් එකක් create කරගන්න. ඔයාලට පේන ඇති මම theme එක වෙනස් කරලා තියෙන්නේ. ඔයාලට පුළුවන් මේක customize කරගන්න. හරි, ඉතින් මම මේක මට ඕන විදිහට හදා ගන්නවා. ඔයාලට පේන ඇති මෙන්න මේ පැත්තේ තියෙන idle shell එක. ඒ වගේ මේ පැත්තේ තියෙන අපේ ෆයිල් එක. මම ඒක ඉස්සෙල්ලා save කරන් ඉන්නවා. හරි, ඔයාලට පේන ඇති මෙන්න මේ වගේ. ඔයාලට මම කලින් variable පාඩමේදී කියලා දුන්නා. variable එක නම් තියෙනවා list එකකට තියෙනවා. කොයිම වෙලාවකත් list එකකට list කියලා නම දෙන්න එපා. මොකද ඒක syntax එකක් හින්දා. අපි ඉතින් වෙනම නමක් අරගෙන බලමු. උදාහරණයක් හැටියට marks කියලා අරගමු. ඊට පස්සේ ඔයාලා variables වල equal symbol එක ගත්තා. අපි variables වල ගත්තේ මෙන්න මේ ලකුණ එනවාට අපි list වලදී ගන්නේ මෙන්න මේක. ඔයාලට text එකකින් මේකට apply කරනවා නම් ඔයාලා ඉස්සෙල්ල කරා වගේම apostrophe එක දාලා තමයි අපි නම හරි මොකක් හරි text එකක් දානවා. ඉතින් අපි ඉලක්කවත් දානවා නිකම්ම මෙන්න මේ විදිහට දානවා. ඊට පස්සේ අපි මේ indexes වෙනස් කරගන්න වෙන් කරගන්නේ ක්‍රමයකින්. ඔයාලට පේන්නේ මෙන්න මේ වගේ තමයි අපි කරගන්නේ මේක. ඔයාලට පේන්නේ මම මෙතනදී numbers ටික දාගත්තා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේක හදන්න. ඔයාලට පුළුවන් මෙතන blank එකක් තියන්න. ඊට පස්සේ අපි කියමු මෙයාට print කරන්න කියලා marks කියන එක. list වලදී මේ variables වගේම තමයි මේක පාවිච්චි කරන්නේ. ඉතින් marks අපිට එළියට ගන්න ඕන. ඒ කියන්නේ output එකක් ඊට ගන්න ඕන. සාමාන්‍ය variable එකක් විදිහට මෙන්න මේ විදිහට කරනවා. අපි මේක run කරලා බලමු. ඔයාලට පේනවා ඇති මම මෙතන marks indexes තමයි මෙතන තියෙන්නේ. ඔයාලට මෙතනදී මම පෙන්නන්නම් කොහොමද text එකක් මේකේ output එකක් විදිහට යන්නේ කියලා මම කරනවා. ඔයාලට වෙනදී මම පාවිච්චි කරන්න මෙතනදී උගල උඩුකම මේකදී ඒකට output එකට එන්නේ අනි උඩුකම මේක ඊට පස්සේ අපි කතා කරන්න යන්නේ pop.pop කියන එක. ඒ කියන්නේ අපි list එකකින් දෙයක් අයින් කරන්න පුළුවන්. එතකොට මේක කලින් අපි ඉගෙන ගන්න ඕනේ කොහොමද මේකේ අනුක්‍රමණය කරලා තියෙන්නේ කියලා. මේක indexes වෙන් කරගන්නේ කොහොමද කියලා අපිට මේ number එකකින් නෙමෙයි මේක වෙන් වෙන්නේ. අපිට index number එකක් තියෙනවා. ඔයාලා හිතන්නේ මේ එක කියන එක. ඔයාලා හිතන්නේ මේකේ index number එක කී විතර වෙනවද? මේක index number එක 1 නෙමෙයි. මේකේ index number එක 0. ඒ වගේම තමයි මේ දෙක කියන්නේ 1 14 කියන්නේ දෙවෙනි index number එක. ඒ කියන්නේ මෙම එකේ ඉඳන් මේ පටන් ගන්න බිඳුවෙන් තමයි index numbers පටන් ගන්න.
ඉතින් මම මේක try කරලා බලමු. ඊට පස්සේ ඔයාලගේ list එකේ නම දෙන්න. මම marks කියලා අරගත්තා. ඊට පස්සේ dot එකක් තියලා pop කියලා දෙන්න. ඒ කියන්නේ මේ අයින් කරන්න කියනවා index number එක දෙන්නේ. ඔයාලට පේනවා මෙතන guide එකක් දීලා තියෙනවා. ඒක ඔයාලට උදව් කරගන්න පුළුවන්. මම ඊට පස්සේ index number 3 කියලා දෙනවා. හරි ආපහු මේක print කරන්න කියනවා. ඔයාලට පේනවා එක මුලින්ම print වෙනවා මම ඉස්සර දීපු numbers ටික පිළිවෙලට. ඊට පස්සේ මෙතනදී 3 අයින් කරලා තමයි තුන්වෙනි index number එක අයින් කරලා තමයි. ඒ කියන්නේ ඔයාලා තුන්වෙනි index number එක බැලුවොත් මෙතනදී ඔයාලට වෙනවා 56 තමයි තුන්වෙනි index number එක විදිහට තියෙන්නේ. ඒ කියන්නේ 56 මෙතනින් අයින් කරලා තිනවා. ඔයාලට වෙන මුල්ම එක 1 2 14 56 800 තියෙනවා. මෙතන දෙවෙනියට print වෙච්ච එකේ 1 2 14 800 විතරයි තියෙන්නේ. ඉතින් ඊට පස්සෙත් අපිට කතා කරන්න තවත් දෙයක් තියෙනවා. ඒක තමයි append. ඒ කියන්නේ list එකකට තවත් දෙයක් ඇතුල් කරගන්න පුළුවන්. ඒ කියන්නේ list එකකින් කාර්ය දෙකක් කරගන්නවා. එකක් ස්ටෝක් කරගන්න එක, අනිත් එක අපි මේකෙදී ඇතුල් කරනවා. ඒ වගේම මේකෙන් අයින් කරන්න පුළුවන්. අන්න ඒක තමයි මේකේ තියෙන විශේෂත්වය. variable එකකදී තියෙන එක index එකයි උනන්න මේ list එකකදී index ඕන ප්‍රමාණයක් දාගන්න පුළුවන්. හරි එහෙනම් මේ marks.append කියලා දාගන්නවා. ඒ කියන්නේ මේකට එකතු කරන්න කියලා. මේකේ index number එකක් දීලා හරියන්නේ නැහැ. මොකද ඔයාලා දන්නවා index number එකේ දත්තයක් ගැන හඳුනගන්න විතරයි පුළුවන්. ඒකේ ස්වභාවය ගැන හඳුනගන්න බෑ. අන්න ඒක මෙන්න මේ වගේ ඉලක්කමක් ඕන නැත්නම් වගේ ටෙක්ස්ට් එක තමයි තියෙන්නේ මේ විදියට. ඉතින් ඊට පස්සේ ඒකත් අපිට print කරන්න කියනවා. ඒක රන් කරලා බලමු. අල්ප වෙනදී මෙන්න මෙතනදී අලුතෙන් යමක් එකතු වෙලා තියෙනවා. මම මේ ටෙක්ස්ට් කියන එක තමයි ඇඩ් කරන්න කියලා තියෙන්නේ. අල්ප වෙනවා මේක හරි ලස්සනට මේ කරගන්න පුළුවන්. ඔයාලට පේනවා මේ marks කියන එක මුලින්ම කතා කරා අපි මෙතනදී ඒ මුලින්ම දීපු ටික. ඊට පස්සේ marks.pop කියන්නේ අපේ index number එක අයින් කරනවා. index number එකට අදාළ data අයින් කරනවා. ඊට පස්සේ අපි තවත් data එකක් add කරනවා. ඔන්න ඔය ටික අපි දැන් පිළිවෙලට සාකච්ඡා කරා. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි මට ඔයාලට කියලා දෙන්න අවශ්‍ය වෙන්නේ. මෙන්න මේ විදිහට තමයි අපි කෝඩ් එකකට ලිස්ට් එකක් පාවිච්චි කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ කෝඩ් එක ගෙදරටම හදාගන්න. ඒකෙන් තව ගොඩක් දේවල් කරගන්න. ඔයාලට Python ඉගෙන ගන්න බලාපොරොත්තු වෙනවා නම් මේ ලිස්ට් තමයි ගොඩක් වැදගත් වෙන්නේ variables වලට වඩා. අපි variables කතා කරා මුල් වීඩියෝ එකේදී. ඉතින් මේ ලිස්ට් ගැන ඔයාලා මේක දැනගත්තා. ඒ වගේම ඔයාලගෙන සාකච්ඡා කරා හොඳටම. ඒකෙන් ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙයි කියලා. ඉතින් මම මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. එහෙනම් ඉතින් ඔයාලට සුබ දවසක්.